ආයුබෝවන්, සුබ දවසක් හැමෝටම. මේ මගේ 29 වෙනි ප්ලාන්ට් සේල් එක. මාව සබ්ස්ක්‍රයිබ් කරලා තියෙන, මට ලයික් දාන, මට කමෙන්ට්ස් දාන හැමෝටම ගොඩක් ස්තුතිවන්ත වෙනවා මම මුලින්ම. අපි බලමු අද අංක එකට තියෙන්නේ මොකද්ද කියලා. අද අංක එකට තියෙන්නේ මෙන්න මේ ඇග්ලෝනිමා ප්ලාන්ට් එක තමයි. මේක ගොඩක් ලස්සන ප්ලාන්ට් එකක්. අංක එක. හොඳට මේ කඳ එහෙම තියෙනවා. කඳ වුණත් කට් කරන්න පුළුවන් මේ ප්ලාන්ට් එකේ. අංක එක රුපියල් 250යි. ඊට පස්සේ යාළුවනේ අද අංක දෙකට තියෙන මෙන්න මේ ප්ලාන්ට් එක. මේක මේ අර පත්‍ර හීනියට යන මැදින් තද කොළ පාටට රටාවක් යන ඇග්ලෝනිමා ප්ලාන්ට් එකක්. ඒකත් කඳ කට් කරන්න පුළුවන්. ඒ ප්ලාන්ට් එක අංක දෙක රුපියල් 200යි. මේක හොඳින් වැඩුණු ගොඩක් ලොකු ප්ලාන්ට් එකක්. අංක තුනට තියෙන්නේ මෙන්න මේ ප්ලාන්ට් එක. ඒකේ මේ වගේ මලකුත් තියෙනවා. මේක ගොඩාක් ලොකු ප්ලාන්ට් එකක් අංක තුන. ඒකත් කඳ කට් කරන්න පුළුවන් ලොකු ප්ලාන්ට් එකක්. අංක තුන රුපියල් 250යි. අංක හතරට තියෙන්නේ ඒකත් කඳ කට් කරන්න පුළුවන්. මෙන්න මේ වගේ පත්‍ර රටාවක් තමයි තියෙන්නේ අංක හතරේ. ඒකත් ගොඩක් ලොකු ප්ලාන්ට් එකක් අංක හතර රුපියල් 250යි. අංක පහට තියෙන්නේ මෙන්න මේ ඇග්ලෝනිමා ප්ලාන්ට් එක. ඒක මෙන්න මේ පත්‍රයේ මැදින් මේ වගේ ලා කොළ පාටට රටාවක් යනවා. අංක පහ රුපියල් 150යි. අංක හයට මෙන්න මේ ප්ලාන්ට් එක තියෙන්නේ. මේකත් මගෙන් ගොඩක් අය ඉල්ලපු වෙනස්ම පත්‍ර රටාවක් තියෙන ප්ලාන්ට් එකක්. අංක හය රුපියල් 200යි. අංක හතර තියෙන මෙන්න මේ ප්ලාන්ට් එක. ඒකත් හොඳට වැඩිච්ච ලොකු ප්ලාන්ට් එකක්. මේකේ පත්‍ර රටාව තියෙන්නේ මෙන්න මෙහෙම තමයි. මම මීට කලින් මගේ සේල්ස් වලට දාපු නැති ප්ලාන්ට් එකක්. අංක හත රුපියල් 200යි. අංක අටට තියෙන සිල්වර් කලර් එකේ මෙන්න මේ ප්ලාන්ට් එක. අංක අට මේ ප්ලාන්ට් එකත් ගොඩක් ලොකු පත්‍ර විශාල ප්‍රමාණයක් තියෙන හොඳ ප්ලාන්ට් එකක්. රුපියල් 250යි. ඇෂ් කලර් එකෙන් මෙන්න මේ වගේ පත්‍ර රටාවක් තමයි තියෙන්නේ. අංක නවයට තියෙන මෙන්න මේ ප්ලාන්ට් එක මං හිතන්නේ මං ගොඩක් සේල් කරපු ප්ලාන්ට් එකක්. ගොඩක්ම මට ඉල්ලුමක් තියෙන ප්ලාන්ට් එකක්. හොඳට වැඩිච්ච ප්ලාන්ට් එකක්. අංක නවය රුපියල් 350යි. අංක දහයට තියෙන මෙන්න මේ ප්ලාන්ට් එක. මෙන්න මේ ප්ලාන්ට් එක අංක එක අංක දහය 150යි. අංක එකොළහට තියෙන මෙන්න මේ ප්ලාන්ට් එක අංක 11 ඇග්ලෝනිමා ප්ලාන්ට් එකක්. හොඳින් වැඩිච්ච කඳ කට් කරන්න පුළුවන්. අංක 11 රුපියල් 150යි. අංක 12ට තියෙන්නේ සුපුරුදු ප්ලාන්ට් එකක්. මේ ප්ලාන්ට් එක සිල්වර් කලර් රුපියල් 150යි. අංක 13ට තියෙන මෙන්න මේ ප්ලාන්ට් එක. මේකේ කඳ රෝස පාටයි, පත්‍ර රෝස පාටයි, පත්‍රවල මේ නාරිටිය රෝස පාටයි, පත්‍රේ වටේටත් යනවා මෙහෙම අවුට්ලයින් එක රෝස පාටට රුපියල් 200යි. ඒකෙත් මලක් එනවා. ඊට පස්සේ අද අංක 14ට දාලා තියෙන්නේ මං අලුත්ම ප්ලාන්ට් එකක්. මීට කලින් දාපු නැති එකක්. ඒකේ පත්‍ර රටාව මෙන්න මේ වගේ තමයි. මේක ටිකක් මං මීට කලින් දාලා නෑ. පත්‍රේ වටේට මෙන්න මෙහෙම කර්ලි වෙන එකක් තියෙනවා මේ ඇග්ලෝනිමා ප්ලාන්ට් එකේ. ඒ අංක 14 රුපියල් 300යි. ඊට පස්සේ අද අංක 15ට තියෙන මෙන්න මේ ප්ලාන්ට් එක. කොළේ රෝස පාට මෙහෙම ඉරි යන මේ ප්ලාන්ට් එක. මේක ටිකක් කුරු විශේෂයක්. ගොඩක් කඳ ලොකු වෙන්නේ නැහැ. උස යන්නේ නැති ප්ලාන්ට් එකක්. අංක 15 රුපියල් 200යි. අද අංක 16ට නම් තියෙන්නේ ගොඩාක් මේ අලුත්ම වර්ගයේ ප්ලාන්ට් එකක්. මේක ගොඩක් අලුත් වර්ගයේ ප්ලාන්ට් එකක්. මේකේ පත්‍ර විශාල ප්‍රමාණයක් තියෙන අලුත්ම ප්ලාන්ට් එකක්. මේක වෙළඳ පොළේ ටිකක් මිල වැඩි මේ ප්ලාන්ට් එකේ. අංක 16 රුපියල් 800යි. මං හිතනවා ඊට වැඩිය වැඩි මුදලකට මේක අලෙවි වෙනවා කියලා. එක ප්ලාන්ට් එකයි තියෙන්නේ මේක විතරයි. රුපියල් 800යි. ඊට පස්සේ අද අංක නවයට දෙන්නේ මගේ සුපුරුදු ප්ලාන්ට් එකක්. අංක 17 රුපියල් 200යි. අංක 18ට තියෙන්නේ. ටිකක් වෙනස් ප්ලාන්ට් එකක්. පත්‍ර රටාව ගොඩක් වෙනස් මේකෙත්. මේකත් ටිකක් අලුත් ප්ලාන්ට් එකක්. මේ වගේ පත්‍ර රටාවක් තමයි තියෙන්නේ. අංක 18 රුපියල් 250යි. අද මං ගෙනාවේ පැළ 18යි. තව පැළ හදලා තියෙනවා. ඉස්සරහට නම් දාන්න පුළුවන් වෙයි. මගේ WhatsApp number එක 077 60 45 125. මේ කැමති කෙනෙක් ඉන්නවා නම් WhatsApp message එකක් දාන්න. බොහොම ස්තුතියි.